Hello everyone. So අද ප්‍රශ්නේ දැන් ඔළුව මසාජ් කරන එක කෙස් වර්ධනයට හොඳයිද කියන එක. ඇත්තටම කෙස් ගහ බැවෙන අඩුයි කියන්නේ කෙස් නැත්නම් තත්ත්වවීමක් මුඩු වීමක් වෙනවයි කියන්නේ කෙස් ගහ වර්ධන චක්‍රයේ වෙනසක් වීම. සාමාන්‍යයෙන් අපේ 90% විතර කෙස් තියෙන්නේ ඇනර්ජන් චක්‍රය. දැන් කෙස් ගහේ වර්ධන චක්‍රයක් තියෙනවා. ඇනර්ජන් කියන්නේ වර්ධන චක්‍රය. සාමාන්‍ය අවුරුදු 5ක් විතර වෙනවා හිස කෙස් වලට. ඊට පස්සේ ඒකේ තියෙනවා ටීලජන් කියලා කාලයක්. ඒක මාස 3ක් 4ක් වගේ. ඒතර ඒ ඇනර්ජන් එකයි ටීලජන් එකයි ඔන්න ওই කාල දෙක තමයි වැදගත් වෙන්නේ ජීවන චක්‍රය. මොකද කෙස් ගහ ඇනර්ජන් එකේ තියෙනකොට ලස්සන කෙස් කලඹක් තියෙනවා. කෙස් ගහ දිගට වැවෙනවා. ඊට පස්සේ ටීලජන් එකට ගියාම කෙස් ගහ හැල්ලා අක්‍රිය වෙලා කාලයක් තියෙනවා. ඉතින් දැන් කෙස් ගහ වර්ධනයට නම් ටෙලිජන් එකේ තියෙන කෙස් ගහ මතු කරන්න මසාජ් කරන එක හොඳයිද? ඇත්තෙන්ම වෙනසක් වෙනවා. දැන් අපි හොඳටම දන්නවා ඒ ඔළුව මසාජ් කරාම යම් ප්‍රමාණයක් කට්ටියගේ කෙස් වැවෙනවා කියලා. ඒ කියන්නේ හෙඩ් මසාජ් කරන්නේ සාමාන්‍යයෙන් කියලා. හැබැයි මෙහෙමයි. ඒක වැඩි තදින් කරන්න බෑ. වැඩි තදින් කරොත් ට්‍රැක්ෂනල් ලොපේෂියා කියලා කරනවා. එතන කෙස් ගහ මුලින් ඇදිලා ආවොත් තියෙන හොඳ කෙස් මේ ඩැමේජ් වෙලා එතනින් ආයෙත් කෙස් නොවෙන්නත් පුළුවන්. ලාවට ඔළුව නිතර මසාජ් කරන එකේ කිසිම හානියක් නැහැ. ඇත්තට මේක හොඳක් වෙන්න පුළුවන්. තියෙන කෙස් ගහ තවත් ඇනර්ජන් එකකට යන්න පුළුවන්. ටිලජන් එකේ තියෙන කෙස් තවත් ඇනර්ජන් එකකට එන්න පුළුවන්. ඉතින් ඒ හින්දා කෙස් වර්ධනයට ඔළුව මසාජ් කරන එක හොඳ දෙයක්. දැන් අපි කරන්නේ ඊට අමතරව DHT බ්ලොක් එකක් දෙනවා. Finasteride කියලා. Finasteride 0.25 ඔළුවේ ගන්න ද්‍රාවණයක්. ඒක දිනපතා පොඩ්ඩක් දාලා ඔළුව යාන්තම් මසාජ් කරන්න. ඒ කියන්නේ වැඩි තදට නෙවෙයි. ඒ උඩ කොටසම විනාඩි 5ක් 6ක් විතර මසාජ් කරන්න. එතකොට වෙන්නේ අර අක්‍රිය වෙලා තියෙන ටෙලිජන් එකේ තියෙන කෙස් මෝල් වලින් අලුතෙන් කෙස් ගහක් වර්ධනය වෙන්න බලනවා. අර බෙහෙතේ වෙන්නේ කෙස් යන හේතුව DHT එක අඩු කරනවා. ඒකට කෙස් ගහට වය වෙන්න ඉඩ දෙනවා. ඒතර ඒ කරන්නේ කෙස් ගහ ඇනර්ජන් එකට යවන එක. තව ක්‍රමයක් තියෙනවා ඩර්ම රෝලර් කියලා. පොඩි කටු තියෙන රෝලර්ස් තියෙනවා. සාමාන්‍යයෙන් 0.25 mm වගේ කටු තමයි හොඳ. ඒතර ඒක ඔළුවේ යහන්තම් රෝල් කරාම කෙස් ගහ වටේ තියෙන ප්‍රදාහයක් තියෙනවා නේද? මොකද සමහර අයගේ කෙස් යනකොට ඒගොල්ලන්ගේ ඉන්ෆ්ලමේෂන් එකක් තියෙනවා. කෙස් ගහ වටේ ප්‍රදාහයක් තියෙනවා. අනේ ඉන්ෆ්ලමේෂන් නැති කරන්න උත්සාහයක් තමයි ඔය ඩර්ම රෝල් එක. තව දෙයක් වෙනවා ඩර්ම රෝල් එක දැම්මහම අපේ ඔළුවට දාන Finasteride 0.25 එක අතුල් වීමත් පොඩ්ඩක් වැඩි. සාමාන්‍යයෙන් 15ක් 20ක් වගේ තමයි බෙහෙතක් ඔළුවේ ආලේප කරාම ඇතුල් වෙන්නේ. පොඩි ප්‍රමාණයක් ඇතුල් වෙන්නේ. මොකද හැම ඉතා ස්ථාවර ස්තරයක් එකකින් ඇතුල් වෙන්නේ නැහැ. ද්‍රාවණ අර සිදුරු හැදුවාම පොඩ්ඩක් වැඩියෙන් ඇතුල් වෙනවා. ඉතින් කෙස් සම්බන්ධ අඩුවක් තියෙනවා නම් අපෙන් උපදෙස් ගන්න අපි කිසිම අය කිරීමක් නැහැ. අපි කරන්නේ Sapphire තාක්ෂණය. කියන්නේ ලෝකේ තියෙන හොඳම තාක්ෂණ තමයි කෙස් හිටවන්නේ. ඒක තමයි අපේ ආයතන විතරයි ඒ රජයේ ලියාපදිංචියක් තියෙන්නේ මේ Sapphire කරන්න. ඒගොල්ලෝ කෙස් සම්බන්ධව උපදෙස් ඕන නම් ඕන වෙලාවක වෙලා අමතන්න. 34% of Colombo district had diabetes, while another one-third had high blood sugar levels. It was found that Sri Lanka has the highest rate of diabetes in all of Asia and one of the highest in the world. 38% of Sri Lankans with diabetes have not been diagnosed. In other words, 1 million Sri Lankans do not know that they have diabetes. Diabetes is more common in Sri Lankans who are overweight and those who are better off or living in developed areas of the country. The highest rates are seen in Western Province, Jaffna and some parts of the Northern and Eastern Province. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න බැලන්ස් යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස් අඩුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලඹක්, පැහැපත් හමක්, සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න, අදම ගන්න, බැලන්ස් ජීවිතේට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි. Kesha Transplant.